තප්පරේ අම්මට. නිකන්නේ තියෙන ඉතින් බලපංකො බුරුල්නේ ඒක. පුතා කොහොම හයි කරාද මන්ද බං බලපංකො බං. එහෙම ඉතින් බයික් හදන්න පුළුවන් නම්. නිකන් දිවිලා තියෙන්නේ නේ. නිකන් කියන්නේ ඉතින් බලන්න ඇල්ලුවාද කියලා. ඔහොම යන්න දෙන්න. ඇහුවට පස්සේ මොකද්ද මූ කිව්වේ? තද කරා තද කරා. හොඳට හොඳට තද කරා කිව්වා. ඔහොම යන්න දෙන්න තිබිලා ක්ලච් ප්ලේටුත් නෑ. ක්ලච් ඉතින් ක්ලච් එක වැඩ නෑ මේ. අවසර එක නම් තියෙනවා පුදුමයි යකෝ. දාලා. නෑ. ඒක ඒකෙම තියෙන හින්දා තියෙනවා. කෑලි ටික කෑලි ඔව්. කෑලි. මේ ඔඩ්ඩු. කඩලා ගිහිල්ලා ඔක්කොම නේ. හරිම හොඳයි. හරි මගේ නේද? අගේ කියන්නේ. ක්ලච් ප්ලේට් ගියා බාසුන් නැහැ එන්න. හරි මගේ. ක්ලච් ප්ලේට් ටිකක් දාන්න වෙයිද දන්නේ. යකෝ බලපංකෝ නේද බං? මොන වලු වගේද මේ තද කරලා තියෙනවා තුනම කෙරෙන්නේ. බුරුල.